නිදහසත් අපි ජය ගත්තේ එකට අපේ බෞද්ධ නායකයෝ සිංහල නායකයෝ කිතුනු Hindu Muslim නායකයෝ එකතු වෙලා තමයි ඉංග්‍රීසි යුගයේ අපි නිදහස ලබා ගත්තේ අයි ජනවාර්ගික යුද්ධයක් ඇති වෙන්නේ මේ රටේ අපි නිදහස එකට ලබාගෙන ඇයි අපිට එකට ජීවත් වෙන්න බෑ අපි සිංහල කතා කරන්න පුළුවන් දෙමළ කතා කරන්න පුළුවන් විවිධ ආගම් පිළිබදින්න පුළුවන් අපේ භාෂාව අපිට තියෙන ප්‍රශ්නයක් නෙමෙයි ඒ වගේම අපේ ආගම අපිට තියෙන ප්‍රශ්නයක් නෙමෙයි ඇයි යුද්ධය ඇති වුනේ අනිත් ජනයාගේ හැඟීම් අපි අවබෝධ කරගත්තේ නැහැ අනිත් ජනයාගේ අයිතිවාසිකම් අපි අවබෝධ කරගත්තේ නැහැ ඒ නිසා අවුරුදු 30ක යුද්ධේ ඒ යුද්ධයේදී අපි ජීවිත පූජා කරේ මේ රටේ ඉපදිච්ච සිංහල දෙමළ මුස්ලිම් කියන සෑම ජාතියටම අයත් අපේ මේ පොරවසියෝ දැන් තියෙන ලොකුම ප්‍රශ්නය තමයි ඒ කාලේදී තිබුණු ප්‍රශ්නය හැම වෙලේම අපි කියන දේ තමයි කොටි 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 කියන දේ කොටි දෙමළ කියලා කියලා බය කරන කාලයක් තිබ්බා අපි ස්තුතිවන්ත වෙනවා අපේ රටේ ආරක්ෂක අංශයට හමුදාවට ඒ වගේම ඒකට නායකත්වයේ ලබා දීලා යුද්ධේ අවසානයට ගෙනල්ලා දැන් යුද්ධයෙන් පස්සේ මේ රටේ ඉන්න ජීවත් වෙච්ච සෑම මිනිසෙකුටම සෑම පුරුෂයෙකුටම තිබුණ ලොකුම බලාපොරොත්තුව තමයි දැන් යුද්ධයේ අවසන් අපිට සංවර්ධනය කරා ගමන් කරන්න පුළුවන් සංවර්ධනය කරා ගමන් කරන්න පුළුවන් අපි සුනාමියට මුහුණ දුන්න 2004 ඒ වෙලාවෙත් අපිට තිබුණ සටන් පාඨ තමයි අපි හැදෙමු රට හදමු කියන සටන් පාඨය දකුණේ අපි හැම වෙලෙම දැක්කා යුද්ධය අවසන් කරා යුද්ධය අවසානයට පස්සේ අපි ඔක්කොම ලට මේ රටේ ඉන්න ජනාධිපතිතුමාගේ ප්‍රකාශය මේ රටේ ඉන්න ජාතීන් දෙකයි කියලා කිව්වේ එකක් මේ රටට ආදරය කරන මේ රටට ආදරය කරන මේ රට වෙනුවෙන් කැප වෙන ජාතිය අනිත් ජාතිය තමයි මේ රටට ත්‍රෝගිකම් කරන ජාතියක් කියලා කිව්වේ මුස්ලිම් සිංහල කියලා බෙදුවේ නැහැ අපි ශ්‍රී ලාංකිකයෝ කියලා අනන්‍යතාවය දැම් වෙනතුරු අපිට හදා ගන්න බැරි වෙලා තියෙනවා ශ්‍රී ලංකන් තමිල් ශ්‍රී ලංකන් මුස්ලිම් ශ්‍රී ලංකන් සිංහලීස් බුද්දිස් ශ්‍රී ලංකන් බර්ගර් ශ්‍රී ලංකන් මෙලේ අපිට ආරම්භයේ ඉන්න ශ්‍රී ලංකන් ශ්‍රී ලාංකික කියන අනන්‍යතාවය තාමත් අපිට හදා ගන්න බැරි වෙලා තියෙනවා ඒ කාලෙදී මට තියෙන ප්‍රශ්නේ තමයි අපේ සභාවට තියෙන ප්‍රශ්න තමයි අපේ මුස්ලිම් ජනයාට තියෙන ප්‍රශ්න තමයි යුදමේ කාලේ බුර්කාව ප්‍රශ්නයක් වුණේ නැහැ අපේ කාන්තාවගේ ඇඳුම් බැලඳුම් ප්‍රශ්නයක් වුණේ නැහැ අල් කුරානයේ තියෙන වැකි ප්‍රශ්නයක් වුණේ නැහැ ඒ වෙලාවේ මේ ප්‍රචණ්ඩත්වයට යමු කරේ නැහැ යුද්ධය අවසානයෙන් පස්සේ 2012 ඉඳන් පටන් ගරු ස්වාමින් වහන්සලා ඒකේ වැදගත්ම අපි කියන්න ඕන නම් හැම ස්වාමින් වහන්සලා නෙමෙයි මේ බෞද්ධ ආගම කියලා කියන්නේ සියලු සත්වන්ට යහපත් සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරන ආගමක් මේ බෞද්ධ ජනයා අතර ඒ බෞද්ධ ධර්මයේ තුලින් ඇතිවෙන සංහිඳියාව වෛරය නැති කිරීමේ ඒ තියෙන මූලික දේවල් පදනම් කරපු නිසා තමයි අපි මෙච්චර කාලයක් මේම ජීවත් වුනේ ගරු වැඩකොට අල්තේ ඥානස්වර සාමිම් වංශ ඒ වගේම විවිධ පාර්ශවලින් අපිට චෝදනා ඉදිරිපත් වුණා මොකද්ද චෝදනාව හලාල් කියන චෝදනාව ඒ වගේම බුර්කා කියන චෝදනා විවිධ චෝදනා ඉදිරිපත් වුණා මේ හැම චෝදනා අවස්ථාවලදීම ඒ අවශ්‍ය පිළිතුරු අපි ලබා දීලා තියෙනවා උන් වංශෙක් අපි ඉන් වංශෙක් අපි සමීප වෙලා සාකච්ඡා කරලා තිනවා අපි හිතුව මේක අවබෝධ නැතිකම නිසා ලෝකේ ඇතිවෙච්ච 9/11 එකෙන් පස්සේ ඇතිවෙච්ච මුස්ලිම් බීතිකාවේ රැල්ල දැන් මේ පැත්තට ඇවිල්ලා තියෙන නිසා දැන් මේව අපි පැහැදිලි කරන්න ඕනේ කියලා අපි එක එක හැම දෙයකටම හැකි තරම් අපි පැහැදිලි කරා නමුත් සමාජගත වුණේ නැහැ ඊට පස්සේ දැන් තියෙන වර්තමානයේ තත්ත්වය තමයි අපිට දන්නවා අපි කවුරුත් බලාපොරොත්තු වෙන්නේ නැති ප්‍රාස්කු ප්‍රහාරයක් ඇති වුණා අපිට දන්නවා මේ පාස්කු ප්‍රහාරය කියන්නේ දැන් තියෙන තවත්ය අනුව ISIS මතවාදී කියන්නේ ISIS මතවාදී ඇවිල්ලා පළවෙනි තර්ජනය ISIS ලෝකේ නැති කරේ ඝාතනය කරේ මුස්ලිම් වරුන්ව ISIS මතවාදී මේ ලෝකේ ඇති වෙන්නේ මුස්ලිම් වරුන්ට එරෙහිව අපේ ආගම විකෘති කරලා ඉදිරිපත් කර මේ ප්‍රහාරය පිළිබඳව සම්බන්ධ වෙච්ච
ඒ උදවියට ඒ වගේම ISIS මතවාදයට විරුද්ධව අපි ප්‍රකාශ කළා තියෙනවා. සෑම අවස්ථාවකදීම අපි කියන්නේ කවුරරේ කෙනෙක් අන්තවාදී ත්‍රස්තවාදී ක්‍රියාවේ යෙදෙනවා නම් තරාතිරම් නොබලා කවුරු හෝ වේවා තරාතින් නොබලා ඔගොල්ලෝ ඒකට හරි නිසි දඬුවම ඒ වගේම නීතිමය වශයෙන් ක්‍රියා කරන්න කියලා තමයි අපි කියන්නේ. නමුත් ඒක තියාගෙන මෙතන ප්‍රශ්නයක් ඇති කරන්න එපා. අපි දැන් අපි බලමු මොකද්ද? දැන් ප්‍රහාරය ඇති වුණා. ප්‍රහාරයෙන් පස්සේ සිද්ධ වෙච්ච දේ මොකද්ද? ඊට පස්සේ මුස්ලිම් වරුන්ට තවත් සැක බය ඇති වුණා. මුස්ලිම් වරුන් අතර අපි ඒක සමාන ඒක සාමාන්‍ය දෙයක් අපි දකිනවා මාධ්‍යත් ඒකට උදව් වෙන විදියට. මාධ්‍ය සදාචාරය හැම එක්කෙනාම රැක ගන්න ඕනේ. මාධ්‍ය තුලින් සහජීවනය සහෝදරත්වය ගොඩනගා ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ සිද්ධ වෙච්ච දේ අල් කුරානයේ පිළිබඳව ප්‍රශ්න, මදරසා පිළිබඳ ප්‍රශ්න, ඒ වගේම අපේ කුරාන් මදරසා මක්තබ් පිළිබඳව ප්‍රශ්න. දැන් මේ දේ අපි සාකච්ඡා කරන්න ඕනේ. මෑතක සිද්ධ වෙච්ච මාධ්‍ය සාකච්ඡාව මාධ්‍ය වැඩසටහනක ගරු ඥානසාර ස්වාමීන් වහන්සේ බලපත්‍ර ප්‍රකාශ ටිකක් කරලා තිනවා. බලපත්‍ර ප්‍රකාශ ටිකක්. පළවෙනි දේ තමයි ඒ ප්‍රකාශ වලින් උමාංශ කියනවා මේම රැස්වීමක් වුණා. ඒ රැස්වීම වල මේගොල්ලෝ මේ කරුණු කතා කරලා තිනවා. ඒ හඬපටිය අපි ගාව තිනවා කියලා. එතකොට හඬපටිය කොහොමද ලැබුණේ? මේක තමයි මෙතනදී තියෙන ප්‍රශ්නේ. ඒක විවෘත සාකච්ඡාවක්. මේ රටේ ජීවත් වෙන මුස්ලිම් සිවිල් සමාජය එකතු වෙලා මේ ප්‍රශ්නෙට අභියෝග කොහොමද මුණ දෙන්නේ? ඩිරෙඩිකලයිසේෂන් කියලා ගැසට් එකක් ඉෂු කරලා තිනවා. දැන් ඒ පිළිබඳ උසාවියේ ප්‍රශ්නයක් තිනවා. අපේ තරුණයන් පුනරුත්ථාපනය කරන්න ඕනේ. අන්තවාදීට යන්නේ නැතුව තරුණිය ආරක්ෂා කරන්න ඕනේ. අත්අඩංගුවට දීන ඒ කට්ටියට නීතිය ක්‍රියාත්මක කරන්න ඕනේ. සාධාරණ ඉෂ්ට වෙන්න ඕනේ. ඒ වගේම පාස්කු ප්‍රහාරය ඒකේ සාධාරණ ඉෂ්ට වෙන්න ඕනේ. විශේෂයෙන්ම කිතුණු ජනතාවට ඔවුන්ගේ ඒ ඉල්ලීම සාධාරණයි. අපි ප්‍රාර්ථනා කරනවා අනිවාර්යෙන්ම මේකේ කවුද මේක අනිවාර්ය දෙයක් තමයි මේක අපි දැනගන්න ඕනේ. ඔවුන්ගේ ඉල්ලීම සාධාරණයි කියන දේ. නමුත් දැන් උල්ලීම සාධාරණේ මහමොලකරුව කවුද කියලා කිතුණු ජනතාව දිගින් දිගට අහනකොට සමා වෙන්න මම මේ කියන එකට ආදරණීය සහෝදරනි අපි ස්වාමීන් වහන්සේ කියනවා ඒ මහමොලකරුව කවුද අපි විශ්වාස කරන අපි විශ්වාස කරන අපි සලාතේ කරන මේ ලෝකේ මේ රටේ මේ ලෝකේ ජීවත් වෙන බිලියන 2ක් මුස්ලිම් වරුන් විශ්වාස කරන අල්ලා සුබ්හානෝ තාලා මහා කාරුණික දයාබර අල්ලා තමයි මහා පොළොරකුරය. මේක බලපත්‍ර ප්‍රකාශයක්. මේ අපේ ආගමට අපි ප්‍රිය කරන අල්ලාට කරන නින්දාවක්. ඒ නිසා මේ රටේ සහජීවනයේ ගොඩනගන්න ඇක්ට් එකක් නැද්ද? නීතියක් නැද්ද? මේ රටේ ඉස්ලාමයේ නෙමේ ප්‍රශ්න, බෞද්ධ නෙමේ ප්‍රශ්න, කිතුණු නෙමේ ප්‍රශ්න. අපි අනිකිකාව ගරු කරන්නේ නැති එක තමයි ප්‍රශ්න. අවබෝධ කරගන්න නැති එක තමයි ප්‍රශ්න. සදාචාරකමත් නැති එක තමයි ප්‍රශ්න. ඇයි අපි ගරු කරන්න බැරි? අනිත් කට්ටියගේ හැඟීම් වලට ඇයි අපි ගරු කරන්න බැරි? අපි එක එක්කෙනාගේ විශ්වාසය අපි ගරු කරන්න ඕනේ. ඒ ගරු කිරීම තුලින් මේ ආගම තුලින් ත්‍රස්තය බිහි වෙන්නේ නැහැ කියලා අපි තහවුරු කරනවා. එහෙම වෙනවා නම් අවුරුදු 1000ක ඉතිහාසයක් අපිට තියෙනවා. ඉතිහාසයකට සාක්ෂි දරනවා. කවදාවත් ඒක වුණේ නැහැ. ඒ නිසා ඒක ලොකුට පෙන්නලා මුස්ලිම් වරුන් අතරත් ලොකු සැකයක් ඇති කරනවා. ස්වාමීන් වහන්සේ කියනවා අපි ගාව බඩු තියෙනවා, අපි ගාව තියෙන ඔක්කොම. ඒක විවෘත සාකච්ඡාවක්. හංගන්න කිසිම දෙයක් නැහැ. අපි ඕනෑම පාර්ශ්වයක මේ රටේ ජාතික ආරක්ෂා වෙනුවෙන් ඒ රැස්වීමේ අවසානයේදී අපේ සභාපති පැහැදිලිම කියන දේ තමයි මේ රටේ ජාතික ආරක්ෂා වෙනුවෙන් අපි කැපවිය යුතුයි කියලා ප්‍රකාශ කරනවා. මේ සෑම ක්‍රියාවකම කුරාණයේ පරිවර්තනය හරි පරිවර්තනය ලබා දෙන්න ඕනේ. තරුණියන් නොමග යවන විදියට නෙමෙයි, කාටත් හිතන විදියට මේක පරිවර්තනය කරන්න බෑ. මේ සන්දර්භය දැනගන්න ඕනේ, හරියට උගන්වන්න ඕනේ කියන මේ දේවල් තමයි අපි සාකච්ඡා කරේ. මදරසාවේ කොහොමද පුනරුත්ථාපන කරන්නේ, ඒක තමයි අපි සාකච්ඡා කරේ. නිතරම අපිට කියනවා මදරසාව දැන් ඒ පුනරුත්ථාපනයේ සාකච්ඡා කරන්නටත් අපිට බැරිද? මේක අපේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම. එනිසා ඒ සාකච්ඡාවේ කිසිම රහස්භාවයක් නැහැ. ඒ පොදු සාකච්ඡාවක්. ඉතින් පැහැදිලි කියන්න කැමැති. ඒත් එක්කම අවසානයේදී මම කියන්න කැමැති තව බලපත්‍ර ප්‍රකාශයක් ස්වාමීන් වහන්සේ කියනවා. පාස්කු ප්‍රහාරයට සමාන ප්‍රහාරයක් ඇති වෙන බව
උන්වහන්සේගාව ඒ පිළිබඳ තොරතුරු තියෙන බව අපි මේ රටේ පොලිස්පතිතුමාට ලියුමක් ලිපියක් යවලා මේක බලන්න ඇයි අපිට ආයිත් පාස්කු ප්‍රහාර වගේ ප්‍රහාරයකට අපේ රටේ ජනයාට අපිට මූණ දෙන්න බෑ මේ වසංගතය මැද මේ ආර්ථික අර්බුදය මැද අපිට දැන් ඒකට ශක්ති නැහැ දැන් හැම ලොක්ඩවුන් වෙලා තියෙන හැම තැනම මිනිස්සුන්ට කන්න නැහැ බොන්න නැහැ දැන් මොකද්ද මේ කරන්න හදන්නේ දැන් මේකද අපිට තියෙන ප්‍රශ්න ඌ සාධාරණ ඉෂ්ට වෙන්න ඕනේ ඒකට හරියට නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ නමුත් දැන් තියෙන ප්‍රශ්නේ ඇවිල්ලා අපි දැනගන්න ඕනේ මේ ප්‍රශ්නේ ඇවිල්ලා දැන් අපේ සමාජ අතර විරසරක් ඇති කිරීම නෙමෙයි දැන් අපිට දන්නවා UNCR එකේ සිසිවාරේ යනවා අපි දැනගන්න ඕනේ මේ අවස්ථාවේදී අපේ රට අපි ආරක්ෂා කරන්න කොහොමද මේ අපේ රට මේ රටේ ඉපදිච්ච මුස්ලිම් සිංහල දෙමළ බෞද්ධ හැම දෙනාගේම රට අපි ඉපදෙච්ච රට මේ රට හර වෙන අපිට වෙන කිසි රටක් නැහැ ඒ නිසා අපි ඉතා පැහැදිලිවම කියන්න කැමැති උන් වහන්සේට ඒ වගේ දේවල් තියෙනවා නම් තොරතුරු තියෙනවා නම් උන් වහන්සේ ආ වගකීමෙන් ඒ ක්‍රියාව කරන්න ඕනේ අවශ්‍ය කට්ටියට තොරතුරු ලබා දුන්නා කියලා කියනවා නමුත් මේ වගේ දේවල් කියලා බය සැක බීතිකාව ඇති කරන්න එපා අපි කාරණිකilla සිටිනවා ඒම ඇති කරන්න එපා ප්‍රශ්නෙත් අපි විවෘතයි අපි මිනිස්සු අපි විවෘතව ඉන්නවා අපි අතර යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් නීතිය ක්‍රියාත්මක කරන්න නමුත් මුස්ලිම් ජනයා මේ රටේ සහජීවනයේ වෙනුවෙන් සෑම මුස්ලිම් වරුණ අපි අතර මුස්ලිම් වරුන් විතරක් නෙමෙයි ඕනම සමාජය තුල ප්‍රශ්න තියෙනවා ඒ ස්වාමීන් වහන්සේ බලනවා තව ප්‍රශ්න ඇති කරන්න කියලා බෙදලා එක සමාජයක් එක මුස්ලිම් වරුන් අතර එක කොටසක් හොඳයි අනිත් කොටස තමයි අන්තවාදී කියලා මම එක දෙයක් කියන්න කැමති අපේ ජානවල තියෙන DNA ලේ වෙනස් වෙන්න පුළුවන් නමුත් අපි ඔක්කොම එක මානව වර්ගයට අයත් අපි විවිධ දේවල් විශ්වාස කරන්න පුළුවන් නමුත් එක මානව වර්ගයට අපි අයත් ඒ වගේම මුස්ලිම් කියලා එනකොට අපේ ප්‍රධාන මූලික දේ ඕනම නමක් කියන්න ඕනම නමක් කියන්න ඕනම නම් ටිකක් අපි දාගන්න පුළුවන් නමුත් මුස්ලිම් වරුන් කියලා කියන්නේ අපි එක අල්ලාහව ඒ වගේම නබිතුමාව විශ්වාස කරගෙන ජීවත් වෙන අල් කුරානයේ සහ ආගමික නායකයන්ගේ මඟ පෙන්වීමෙන් ජීවත් වෙන සමාජයක් අපි අතර ප්‍රශ්න තියෙන්න පුළුවන් නමුත් ඒ ප්‍රශ්න මොනා තිබ්බත් හරි අපි එකට ජීවත් වෙනවා මේ රටේ සහජීවන වෙනුවෙන් අපි කැපී සිටිනවා කියලා ඒ වගේම ආදරණීය සහෝදරනි වැඩිහිටිනි ගොඩාක් ප්‍රශ්න අපිට ඉදිරිපත් කරලා තිබ්බා නමුත් අපි පැහැදිලිව කියන්න කැමති කොමිසම් වාර්තාවේ පාස්කු ප්‍රහාර කොමිසම් වාර්තාවේ කියලා තියෙන දේ ඒ ටික ක්‍රියාත්මක කරන්න ඒ බලන්න මොකද්ද තියෙන්නේ ප්‍රශ්න කියලා ක්‍රියාත්මක කරන්න අපි සහයෝගය දෙන්න ලෑස්ති නමුත් එකට අපි වාඩිවමු අපිට දහතේ තියෙන ප්‍රශ්න ඇවිල්ලා මුස්ලිම්ද සිංහලද බෞද්ධද කිතුනුද දෙමළද හින්දුද කියන ප්‍රශ්නයක් නෙමෙයි දැන් අපිට රටේ තියෙන ප්‍රශ්නේ තමයි අපි එකිනෙකා සහෝදරත්වයයි සහජීවනයේ කොහොමද ගොඩනගන්නේ අපි එකිනෙකාට කොහොමද ගරු කරන්නේ කියන දෙයක් මේ අවුරුදු 1000ක අපිට ප්‍රශ්නයක් තිබුණ නැති අල් කුරානයේ මේව හරියට අවබෝධ කරගන්න නැත්නම් අපි ඇතුළ ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක අපි හරිගස්සන්න ලෑස්ති අපි නමුත් අපි දැන් හරිගස්සගෙන ඉදිරියට යන ලෑස්ති නමුත් අපි ඉතා පැහැදිලිව කියන්න කැමති ඒ ස්වාමීන් වහන්සේගෙන් කරුණා කාරුණිකව අපි ඉල්ලන දේ තමයි මේ වගේ ප්‍රකාශ කරලා සමාජයේ නොමග යවන්න එපා එහෙම නොමග යවන්න එපා ඒ නිසා නීතිය ඔක්කොමලාට එක සමානව ක්‍රියාත්මක වෙන්න ඕනේ කියලා අපි ඉල්ලුම ඒත් එක්කම අපි අල්ලාහ් සුබ්හානහු වතාලාගෙන් ප්‍රාර්ථනා කරනවා මේ රටට අල්ලාහ් සුබ්හානහු වතාලාගේ ආශිර්වාදය ඛෛර් බරකත් හැම දෙයක්ම ඇති වෙන්න ඕනේ අපි මූණ දෙන මේ කොවිඩ් වසංගතයෙන් අපිට ඉන්ෂාඅල්ලාහ් ආරක්ෂාව ලැබෙන්න ඕනේ කියලා හැකි ඉක්මනින් අපි මේ ලොක්ඩවුන් එකකින් එළියට ඇවිල්ලා දැන් අපි මූණ දෙන මේ ආර්ථික ගැටලුවට මූණ දීලා අපිට දුප්පත්කම දරිද්‍රතාවය නැති කරගෙන හොඳ දියුණු වෙන්න පුළුවන් රටක් විදියට සම්පත් බහුල තියෙන රටක් ඒ නිසා අපි ඔක්කොමලා එක්සත්ව අපි ක්‍රියා කරමු සහෝදරත්වෙන් වැඩ කරමු පළවෙනි දේ තමයි අපිට මේ රට හදන්න පුළුවන් අපි හැදුනොත් අපිට මේ රට හදන්න පුළුවන් ගොඩනගන්න පුළුවන් අපි හැදුනොත් ඒ වගේම අපිට සහෝදරත්වයෙන් අපිට ක්‍රියා කරන්න පුළුවන් ඔබටත් මෙවැනි අලුත්ම වීඩියෝ දැක ගන්න අවශ්‍ය නම් වසවිස අපගේ YouTube නාලිකාව subscribe කරන්න වසවිස සයිබර් අවකාශයේ YouTube රසවින්දනාධිපති